Hi everyone, it's Vera. Good morning to you all and happy Thursday. ඉතින් මං අද කතා කරන්න හිතුවා, are you ready for the inflation? මේක ගොඩක් අය ගොඩක් සෝෂල් මීඩියා වල මේ දවස්වල කතා කරන දෙයක්. ඉතින් අපි හැමෝටම මූණ දෙන්න සිද්ධ වෙලා තියෙන දෙයක්. ඔයගොල්ලෝ හැමෝම නෝට් කරන්න ඇති. පෙට්‍රල් ඩීසල් ගණන් ගිහිලා තියෙනවා. ගොඩාක් දේවල් තව ගණන් යමින් පවතිනවා. ඉතින් මේ දේවල් එක්කලා හැබැයි අපේ සැලරි එක එකම දේ. අපේ 9 to 5 job එකේ අපේ පේ චෙක් එක, අපි ජීවත් වෙන්නේ පේ චෙක් එකෙන් පේ චෙක් එකට නම් අපි බයි වීක්ලි හරි මන්ත්ලි හරි අපේ පේ චෙක් එක එනකන් බලන් ඉන්නවා නම් ඒකේ වැඩියක් වෙන්නේ නැහැ. සමහරක් විට අඩු වෙන්නත් ඉඩ තියෙයිද දන්නේ නැහැ. මොකද ඔයගොල්ලන්ට මතක ඇති කෝවිඩ් කාලෙදි අපේ සැලරිස් යම්කිසි පර්සන්ටේජ් එකක් අඩු වුණා. ඉතින් ඒ වගේ දෙයක් සමහරක් විට සිද්ධ වෙන්නත් ඉඩ තියෙනවා. Who knows? We don't know anything right now, right? ඉතින් ඒ හැම දෙයකටම මුහුණ දෙන්න ඕනේ. ඉතින් මේ තාමත් ඔයගොල්ලෝ හිත හිත ඉන්නවා නම් ඔයගොල්ලන්ගේ පේ චෙක් එක විතරක් ඇති, එහෙමත් නැත්නම් පේ චෙක් එක මදි වුණත් මට වෙලාවක් නැහැ, මට ඔය ස්කිල් සෙට් එක නැහැ, මට ඔය වැඩේ කරන්න දන්නේ නැහැ කියලා ඩිජිටල් මාකටිං ගැන ඒ විදිහට හිත හිත ඉන්නවා නම් මං හිතන්නේ මේ හොඳම වෙලාව ස්ටෙප් ඉන් වෙන්න මේ බිස්නස් එකට ඇවිල්ලා මේක එක්ස්ප්ලෝර් කරලා බලන්න. හැමෝටම කරන්න පුළුවන්. If I can do it, why can't you? මට මාකටිං නොලෙජ් එකක් තිබ්බ කෙනෙක් නෙමෙයි. මං මෙහෙම සෝෂල් මීඩියා ඇපියර් වෙන්න කැමති වෙලා හිටිය කෙනෙකුත් නෙවෙයි. ඒත් මේ බිස්නස් එකට ජොයින් වුණාට පස්සේ, එතන ඉන්න කමියුනිටි එකත් එක්කලා ඉන්ස්පයර් වුණාට පස්සේ I'm ready to do things now. I'm ready to go beyond my comfort zone now. ඉතින් මං කියන්නේ නැහැ හැමෝටම ඒක කරන්න ඕනේ කියලාවත්, ඒක කරන්න පුළුවන් කියලාවත්. ඉතින් මං හැමදාම කියනවා වගේ අපේ බිස්නස් එකේ අපේ ට්‍රේනින් එකේ ස්ට්‍රැටජිස් තියෙනවා. ඔයගොල්ලෝ කැමති නැත්නම් සෝෂල් මීඩියා ඇපියර් වෙන්න, ඔයගොල්ලෝ කැමති නැත්නම් ඔයගොල්ලන්ගේ ෆැමිලි එකේ ඔයගොල්ලන්ගේ මූණ පෙන්නලා සෝෂල් මීඩියා වල මේ බිස්නස් එක කරන්න. ඉතින් that's totally fine. ඒක එක එක්කෙනාගෙන් එක එක්කෙනාට වෙනස් වෙනවා. ඉතින් අපි ගාව ඕන තරම් ස්ට්‍රැටජිස් තියෙනවා. අපේ ට්‍රේනින් එක ඔයගොල්ලන් ෆලෝ කරනකොට තේරේවි ස්ට්‍රැටජිස් තියෙනවා. මේ ස්ට්‍රැටජිස් එක්කලා ඔයගොල්ලන්ට ඔයගොල්ලන්ගේ බිස්නස් එක හොඳට කරගෙන යන්න පුළුවන්. කිසිම වෙලාවක අපිට ගොඩාක් ලොකු කොස්ට් එකක් යනවා කියලා හිතලා මේ බිස්නස් එක අතරමඟ නවත්තන්නවත් නැත්නම් බිස්නස් එක පටන් ගන්නේ නැතුවත් ඉන්න එපා. We have lot of strategies for you to start as well. ඉතින් කියන්න ඕනුනේ ඉන්ෆ්ලේෂන්ස් එක්කලා මං හිතනවා මේක හොඳ චාන්ස් එකක් කියලා අපි හැමෝටම දෙපාරක් හිතලා බලන්න අපේ 9 to 5 job එක මත තවදුරටත් ඩිපෙන්ඩ් වෙනවද? එහෙමත් නැත්නම් සයිඩ් හසල් එකක් පුළුවන් තරම් ඉක්මනට as soon as possible පටන් ගන්නවද කියලා හිතන්න මේක ඇත්තටම හොඳ චාන්ස් එකක්. ඔයගොල්ලෝ නිවුස් බලනවා නම් සෝෂල් මීඩියා වල මේ දවස්වල ඉන්ෆ්ලේෂන් ගැන කතා වෙන දේවල් බලනවා නම් අපි හැමෝටම හොඳටම තේරෙනවා ඉස්සරහට අපි හැමෝටම ප්‍රශ්නයක් ඇති වෙනවා කියලා. ඉතින් මේ හැම දෙයකටම සොලියුෂන් එක අපි අපේ පේ චෙක් එක මත විතරක් ඩිපෙන්ඩ් වෙන්නේ නැතුව තවත් ඉන්කම් සෝසස් හොයාගන්න එක. ඉන්කම් සෝසස් හොයාගන්නෙදි බොහොම පරිස්සම් වෙන්න ඕන දෙයක් තමයි ගොඩක් තියෙන ඔන්ලයින් ස්කෑම්ස්. ඉතින් මේ බිස්නස් එක 100% legitimate taxable business එකක්. ඔයා ජීවත් වෙන්නේ මොන රටේ වුණත් මට පුළුවන් ඔයාට සපෝට් කරන්න මේ බිස්නස් එකේ ලෙජිටිමසි එක චෙක් කරගන්න. ඉතින් එහෙනම් ආයෙත් ගිහිල්ලා එන්න ලයිව් එකකින්. Think about it. If you want to explore, just let me know, send me a message or comment below as details. I can guide you to explore this business. All right, see you again.